Hello hello boys and girls. ඉතින් අද අපි ප්ලේ කරන්නේ Minecraft Java Edition episode number 2. ඉතින් friends, අද මම හිතන් ඉන්නේ මගේ අයන් ආමර්ස්, ෆස්ට් අයන් ආමර්ස් හදාගන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලා හිතනවා ඇති මට අයන් කොහෙද කියලා. ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔයාලට මෙතනින් පේනවා ඇති ෆ්‍රෙන්ඩ්ස්, මම දවස් 18ක් මේ ගේම් එකේ සර්වයිව් වෙලා තියෙනවා. මං ඒ කාලේදී ගේ හදන්න ඕන බෝඩ් එකකුත් එකතු කරා ෆ්‍රෙන්ඩ්ස්. ඊට පස්සේ කේවෙන් ගිහිල්ලා අයන් 37 මයින් කරගත්ත ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මම කොපර් මයින් කරගත්ත ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට පේනවා ඇති කොපර් ස්ටැක් දෙකකට ආසන්නව තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මම දැන් හදන්නේ ෆ්‍රෙන්ඩ්ස් මේ ටික ද ෆ්‍රෙන්ඩ්ස් මේ ටික උණු කරගන්න. දැන් ෆ්‍රෙන්ඩ්ස් මට ස්ටික් ඕන වෙනවා. ස්ටික් ඊළඟට මම හදාගන්නවා ෆ්‍රෙන්ඩ්ස් කොපර් පිකැක්ස් එකක්. කොපර් පිකැක්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඊට පස්සේ අපි මේ දෙක ෆර්නස් දෙක ගලවමු. මේ ෆර්නස් දෙක ගලවලා අපි ඒ ෆර්නස් දෙක වැටුණා ෆ්‍රෙන්ඩ්ස්, බන්ඩල් එකට වැටුණානේ. හරි, මම මේ ෆර්නස් දෙක ෆ්‍රෙන්ඩ්ස් ඔතනින් ඔය විදිහට ප්ලේස් කරගන්නවා. ඊට පස්සේ අපි අයන් බෙදලා දාමු ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට පේනවා ඇති මෙතන කොපර් සෑහෙන තියෙනවා. අපි මේ ටික බෙදලා දාලා ගමු ෆ්‍රෙන්ඩ්ස්. ඒකට 9කට වැඩිය දාන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. 18ක් වැඩි ඔය ගාන ඇති ෆ්‍රෙන්ඩ්ස්. ඊට පස්සේ මම ගාව කෝල් නම් නෑ ෆ්‍රෙන්ඩ්ස්, කෝල් චුට්ටයි ඇත්තේ. මම ඉතින් මේ ලීෆ් ලිටල් කියන ඒවා ගොඩක් අරන් ආවා ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට පේනවා මේ ස්ටැක් ගණන් තියෙනවා. ඉතින් මේවා හොයාගන්න ලේසි ෆ්‍රෙන්ඩ්ස්. ගස් පල්ලේ ඕන තරම් තියෙනවා. ඉතින් ඒවා දාලා අපිට පුච්ච ගත හැක. ඉතින් දැන් අපි අනිත් ෆර්නස් එකටත් බඩු දාමු. ඔන්න හරි ෆ්‍රෙන්ඩ්ස්, දැන් ඒකටත් අපි දාමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මට ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අලුත් අප්ඩේට් එකෙන් ආවනේ ෆ්‍රෙන්ඩ්ස්, සල්ෆර් කේව්ස් එහෙම. අන්න ඒකෙන් අන්න අතන තිබ්බනේ ෆ්‍රෙන්ඩ්ස් සල්ෆර් කේව් එකක්. එහෙ නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස්, ඔව් මෙහෙ තිබ්බනේ සල්ෆර් කේව් එකක් ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මං ඒකෙන් හැදුවා ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මේක. කොහොමද ෆ්‍රෙන්ඩ්ස්? පට්ටනේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේක හදන හැටි මම ඊළඟ එපිසෝඩ් එකෙන් ගේනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි ඒක ගැන දැන් කතා කරන්නේ නැතුව යමු. ෆ්‍රෙන්ඩ්ස් මට කියන්න බැරුණා, මට කලින් මම සැඩල් එකක් හදාගෙන අෂ් එක්ක යාළු කරගත්ත ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේ ඉන්නේ අෂ්යා. හරි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මම තව ආමඩිලෝ කෙනෙකුත් ෆ්‍රෙන්ඩ්ස් මෙතන මේව කරගත්තා. මං උඩ යන්න දුන්නා ෆ්‍රෙන්ඩ්ස් පව් හින්දා. උන් දැන් ඕන වෙන්නේ නැති හින්දා ෆ්‍රෙන්ඩ්ස්. හදියා සේරම දැන් තමයි ෆ්‍රෙන්ඩ්ස් අන්ලොක් වෙන්නේ. අපි දැන් ෆ්‍රෙන්ඩ්ස් අපි ඉස්සෙල්ලාම හෙල්මට් එක හදාගමු. ඊළඟට මොකද්ද ෆ්‍රෙන්ඩ්ස් එක කියන්නේ? හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මම කලිසමත් හදාගත්තා අයන් වලින්. මේවා නිවිලා. ඒ කියන්නේ ඔක්කොම හැදිලා ෆ්‍රෙන්ඩ්ස්. හරි අපි ඔක්කොම අයන් ටික ගමු. අම්මා රෑත් වෙලා ෆ්‍රෙන්ඩ්ස්. වහලා අපි නිදාගමු. දොර වහන්න ඕන නැත්නම් සොම්බිලා ඇවිල්ලා රෑටත් ජායි බොයිස්. එහෙම ඕනේ නෑනේ. මම ෆ්‍රෙන්ඩ්ස් මං කොපර් වලින් මේකට කියන්නේ ටෝච් ස්ටෑන්ඩ් මතක හැටියට ඔව්. අපි ඔක්කොම හදාගත්තද? නෑ. කල සපත්තු හදාගත්තේ නෑ බොයිස්. හරි අපි සපත්තුවත් හදාගමු. දැන් ෆ්‍රෙන්ඩ්ස් අඳින්න තමයි තියෙන්නේ. ඔන්න පළවෙනි ආමර් එක ඇන්ද බොයිස්. ඉතින් ඔන්න ආමර්. ආමර් එක කම්ප්ලීට්. ඉතින් දැන් අපිට පිකැක්ස් එකක් ඕන වෙනවා. ස්ටික් 10ක් තියෙනවා. අපි දැන් පිකැක්ස් එකක් හදාගමු. පිකැක්ස්. ෆ්‍රෙන්ඩ්ස් මට කියන්න දෙයක් තියෙනවා. මේ මම කේවින් ගියාට පස්සේ මට හම්බුණා ගෝල්ඩ් ටිකක්, ගෝල්ඩ්. ඉතින් මට ඒ ගෝල්ඩ් ටික මයින් කරගන්න යන්න බැරි වුණා. ඉතින් මං දැන් යන්න හදන්නේ ඒ ගෝල්ඩ් ටික මයින් කරගන්න. මට මතක හැටියට මං හැරුවේ ඍණ 410 තමයි හැරුවේ. අපි ඍණ 410ට යමු බොයිස්. මේ පැත්තේ තමයි මං හිතන්නේ ඍණ 410 ඇත්තේ. 68. මට මතක විදිහට මේ පැත්තේ. මතක නෑ ෆ්‍රෙන්ඩ්ස් හරියටම තැන නම්. බලමු ගිහිල්ලා අන්න අර හරිය වගේ තමයි ෆ්‍රෙන්ඩ්ස් මම හැරුවේ. කොහෙද හැරුවේ? 410 කෝ බොයිස්. හරි නෑ, අපි මේ හරියට ගිහිල්ලා බලමු. යෝ. මේ තියෙන. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේක තමයි මම හාරපු වල කිව්වොත් හරිනේ. හරි වල තමයි. ඔයාලා බලන්න ෆ්‍රෙන්ඩ්ස් කොච්චර පතද කියලා. ඉතින් මේක තමයි ෆ්‍රෙන්ඩ්ස් මේ මම ගත්තේ අයන් කොපර් වගේ ඒවා. මගේ ෆ්‍රෙන්ඩ්ස් කොහොම හරි තව අයන් 10ක් විතර නැති වුණා ෆ්‍රෙන්ඩ්ස්. මම නිකන් බිමට දාලා මේ ගියා. ඒක එද්දි ඩිස්පෝන් වෙලා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි යමු මම මගහැරලා ආපු ගෝල්ඩ් ටික මයින් කරගන්න. මට මතක විදිහට මේ පැත්ත තමයි, ඔව් ඒ පැත්තේ තමයි පේන ඇති ෆ්‍රෙන්ඩ්ස්. එන්න යටට හාරලා තියෙනවා. රින ගානට එනකන් හැරුවා තියෙනවා නම් මට මතක නෑ. මෙන්න මෙතන තමයි ෆ්‍රෙන්ඩ්ස් රින ගානට ගියේ නෑ තාම ෆ්‍රෙන්ඩ්ස්. බින්දුවේ හරියට පේන ඇති ෆ්‍රෙන්ඩ්ස් මෙතන ගෝල්ඩ් තියෙනවා. ෆ්‍රෙන්ඩ්ස් පළවෙනිම ගෝල්ඩ් එක දැන් තමයි ෆ්‍රෙන්ඩ්ස් ගත්තේ. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් ගෝල්ඩ් ටිකත් මයින් කරා. හරි ෆ්‍රෙන්ඩ්ස් එච්චරයි. ඉතින් අපි මේ ගෝල්ඩ් ටිකත් අරගෙන යමු. කොච්චර ගෝල්ඩ් තියෙයිද? ගෝල්ඩ් 6ක් තියෙනවා බොයිස්. ඉතින් අපි ආයිත් යමු උඩට. මම මෙහාට මයින් කරා ෆ්‍රෙන්ඩ්ස්, ඒත් හම්බුන් නැහැ. මට මේ හම්බුන ටික තමයි ෆ්‍රෙන්ඩ්ස්. මම මුකුත් හැදුවේ නෑ, කොපර් වල නෑ හැදුවේ ෆ්‍රෙන්ඩ්ස්. කොපර් ටූල්ස් ගොඩක්. ඉතින් මේවා මයින් කරද්දි ෆ්‍රෙන්ඩ්ස් ටූල්ස් අයිසින් සිං ගාලා ගියේ ෆ්‍රෙන්ඩ්ස්. අපි ඉක්මනට යමු ෆ්‍රෙන්ඩ්ස් උඩට. රෑ වෙන්න කලින් යා ගන්න ඕන. නැත්නම් ඉතින් ඉවරයි. මම මේක නෝමල් දාගෙන තමයි ෆ්‍රෙන්ඩ්ස් ගහන්නේ. හාඩ් දාගෙන නම් කොහොමවත් ගහන්න බැරි වෙයි. නෝමල් වලත් මට ගහ ගන්න බෑ ෆ්‍රෙන්ඩ්ස් හරියට. පීස්ෆුල් දාගෙන නම් ෆ්‍රෙන්ඩ්ස් ඉතින් nothing. ඉතින් මට හිතෙන්නේ මං නෝමල් තමයි දාන් ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස්. අපි බලමු නෝමල්ද කියලා. සෙටින් ඔව් නෝමල් තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඩිෆිකල්ටි එක වැඩි තියෙන්නේ හාඩ් තමයි ෆ්‍රෙන්ඩ්ස් වැඩිම. ඊසි තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්, පීස්ෆුල් තියෙනවා. පීස්ෆුල් තමයි ෆ්‍රෙන්ඩ්ස් ලේසිම එක. ඉතින් ඒකෙදි හාඩ් එක චුට්ට අඩු වුණාම ක්ෂණික වැඩි වෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේක වෙන්නේ මේක ෆ්‍රෙන්ඩ්ස් ආයි ලත වෙනවා කියන්නේ ආයි ලතා වොල් පොළ වගේ ලත වෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙහෙම තමයි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපේ කුරිරු ජීවිතේ. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි දැන් ගෝල්ඩ් ටිකත් සුබ මොහොතින් ආයි අපි උණු කරගමු ෆ්‍රෙන්ඩ්ස්. ඔන්න එහෙනම් පළවෙනි ගෝල්ඩ් ඉන්ගොට් එක අපි හැදෙනකම් බලන් ඉමු බොයිස්. පළවෙනි ගෝල්ඩ් ඉන්ගොට් එක. හරි බොයිස් අපේ පළවෙනිම ගෝල්ඩ් ඉන්ගොට් එක. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි මේකෙන් මොකද්ද ඉස්සෙල්ලාම හදන්න ඕන? මට නම් හිතෙන්නේ ෆ්‍රෙන්ඩ්ස් අපි සෝඩ් එකක් හදනවද? ඔව් සෝඩ් එකක් හදන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. නැත්නම් හරියන්නේ නෑ මේ සොම්බිලා වද දෙනවා. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපේ පළවෙනි ගෝල්ඩ් ටූල් එක බොයිස්. ඉතින් හරි ඊට පස්සේ හදන්න ඕන බොයිස් පිකැක්ස් එකක්. ඉතින් මං ඉන්න අපි පිකැක්ස් එකත් හදමු බොයිස්. එහෙනම් බොයිස් අපි එහෙනම් පිකැක්ස් එක ලබන එපිසෝඩ් එකේ හදමු. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි තවත් එපිසෝඩ් එකකින් හම්බ වෙනකම් ෆ්‍රෙන්ඩ්ස් අපි ගිහිල්ලා එන්නම් ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් තවත් ස්ක්‍රීන් එකෙන් හම්බෙමු. Goodbye friends.